අයිබෝන් සරෝ ජක්කේ අයිබන් ඉතින් කොහොමද මේ දවස්වල ජීවිතය? මේ දවස්වල ඉතාම කාර්ය බහුලයි. අද ආවා මේ වත්පවුණියව කාන්තා සමුළුවට. ඉතින් සජබේන් මේ දවස්වල ඕගොල්ලන්ට චෝදනාවක් කරනවා, කාන්තා සමුළු කරන්නේ නැහැ දැන්. අර තිබ්බ රැල්ල නැහැ. මොකද මේ වෙලා තියෙන්නේ? අත්තද මේ කතාව? මම හිතන්නේ එකක් අපි අනිත් පක්ෂවල බය වෙලා කියන වචන වලට අපි උත්තර දෙන්න නම් ඕන නෑ. හැබැයි ඒත් අපිට එකක් කියන්න ඕනේ මහජනතාවට. එයාලා දැන් පටන් ගත්තට අපි පටන් ගත්තේ මාස 6කට කලින් කියන එක. මොකද අපි කලින්ම හෝම්වර්ක් පටන් ගත්තා. ඒ නිසා අපේ වැඩේ අපි තාම සාර්ථකව කරගෙන ගියා. මේ 22 කාන්තා සමුළුව ලංකාවේ දිස්ත්‍රික් 25න් 22ක් අපි දැන් අවසන් කරලා තිබෙනවා. මාතරින් පටන් අරගෙන මේ මාස 6 ඇතුළතදී අපි මේ කාන්තා සමුළු 22ක් පවත්වලා තියෙනවා වවුනියාව. ඒ අතරේම අපි ගොඩක් වැඩ, විශ්‍රාමික සමුළු, හමුදා සමුළු, ඒ වගේම තමයි වෘත්තික එක එක ක්ෂේත්‍රවල සමුළු, ආදී ජාතික මට්ටමේ, දිස්ත්‍රික් මට්ටමේ, ආසන මට්ටමේ සමුළු පවත්වාගෙන යන අතරෙම දැවැන්ත මෛරලි 4කුත් කරලා තමයි මේ කාන්තා සමුළු ටිකත් අපි කරගෙන ආවේ. ඉතින් ඒක නිසා අපි පොඩි වැඩක් නෙමෙයි, අපි ලොකු වැඩක් කරගෙන යන ගම. ඉතින් දැන් 152ක් කාන්තා ඡන්ද ප්‍රතිශතය. ඔව්. ඉතින් මේ කාන්තාවෝ 152ම මේ වෙද්දි මාලිමාවත් එක්ක එකතු වෙලා තියෙනවා. ඔව්, 152කින් ලංකාවේ ජනගහණයෙන් 152ක්, ඒ 152කින් 90%කට වඩා වැඩි ප්‍රමාණයක් අපිත් එක්ක මාලිමාවත් එක්ක ඉන්නවා. මොකද මේ වෙනකොට මේ අවුරුදු 76ක් ඇතුළේ මේ රටේ ආර්ථිකයෙන් වැඩිම බැටකෑවේ කාන්තාව සහ දරුවෝ. ඉතින් ඒ කාන්තාව හැමෝම මේ වෙලාවේ ඉන්නවා අපි විඳපු දුක අපේ දරුවන්ට උරුම කරන්නේ නැහැ කියන තැන තමයි ඉන්නේ. ඒ හන්දම මේ වැරදි දේශපාලන සංස්කෘතිය අතුගාලා දාන්න කාන්තාව එකතු වෙලා ඉවරයි. ඔබට යෝජනය කරන්නේ මාතර දිස්ත්‍රික්කය. ඉතින් මේ මාතර දිස්ත්‍රික්කයේ මැතිවරණ සූදානම කොහොමද? මාතර දිස්ත්‍රික්කයේ මැතිවරණ සූදානම කියන්නේ එකක් තමයි. අපි ජාතික ජන බලවේගය හැටියට අපි එදා 3% කියලා අපිව ලේබල් ගහලා අපිට hina වෙච්ච ජනතාව ඒ පක්ෂ පරද්දලා ඒ නායකයන්ව පරද්දලා අපි දෙවන්ත ජයග්‍රහණයක් අරගෙන යනවා. අපේ කණ්ඩායම් නායක, අපේ දිස්ත්‍රික් නායක හඳුනිති සහෝදරයන් එක්කම මාතර දිස්ත්‍රික්කයේ විශාල සූදානමක් අපිට තියෙනවා මැතිවරණ ජයග්‍රහණය සඳහා. විවිධ ක්ෂේත්‍රවල කාන්තාවන්, ඒ වගේම ශිෂ්‍යයෝ, විවිධ පළවල ඉන්න වෘත්තිකයෝ, ඒ වගේම වැඩ කරන ජනතාව ආදිසියල්ලන්ම එකතු කරලා තිබෙනවා. ඒ අතරින් කාන්තාව ලංකාවේ මාතර දිස්ත්‍රික්කයේ ගත්තොත් 54%කට විතර ආසන්න මාතර දිස්ත්‍රික්කයේ ජනගහණයෙන් 54%ක් වගේම ඉන්නේ කාන්තාවෝ. ඒ අතර අපි දෙවන්ත වැඩ ප්‍රමාණයක් කරගෙන යනවා. විශේෂයෙන්ම මේ වෙලාවේ ජාතික ජන බලවේගයෙන් තෝරලා තිබෙන දින 45 මෙහෙයුම ඇතුළත් අපි කාන්තාවන්ව සංවිධානය කරන්න, බලමුළු ගන්වන්න, එයාලත් එකතු වෙලා වැඩ කරගන්න දේශපාලන ගමනක යමින් ඉන්නවා. මාලිමාවේ පාලනයක් යටතේ කාන්තාවන් ලැබෙන ප්‍රයෝජනේ සහ ඒගොල්ලන්ට ලැබෙන ප්‍රතිලාභය මොකක්ද? පළවෙනියටම කියන්න ඕන කාන්තාවන් මේ විඳින පීඩනය. මොකද අපි දන්නවා අපි ජනතාව හැටියට අපි විශාල බදු බරක් දරාගෙන ඉන්නේ. ලෝකයේ අනෙක් රටවල් වල බදු ගෙවන්නේ ජනතාවට ප්‍රතිලාභ ලැබෙන්න, අධ්‍යාපනය, සෞඛ්‍ය, ප්‍රවාහන ආදී පොදු පහසුකම් ලබා ගන්න. හැබැයි මේ රටේ හැම ගැහැණියක්ම, හැම අම්ම කෙනෙක්ම ආණ්ඩුවට විශාල බද්දකුත් ගෙවලා තමන්ගේ දරුවෝ වෙනුවෙන් කෑමට, බෙහෙත් ටිකට, අධ්‍යාපනයට විශාල දුකක් විඳින්න ඉන්නවා. ඒක නිසා අපි ජනතාව ගැන අය කරන බදුවලට ජනතාවට වග කියන පක්ෂයක් හැටියට අපි සහතික කරලා කියනවා. ගැහැණුව හැටියට, කාන්තාව අම්මලා හැටියට අධ්‍යාපනයේදී, සෞඛ්‍යයේදී, මේ පෝෂණයේදී විඳින දුක අපි රජය හැටියට ඔවුන් මේකෙන් නිදහස් කරනවා. නිදහස් අධ්‍යාපනය කොටිම කීතොත් පොත් බෑග් එකේ බරේ ඉඳලා පොත් අධ්‍යාපනය වෙනකන් දක්වන පිරිවැය දක්වාම අපි නිදහස් කරන අධ්‍යාපන ක්‍රමයක් අපි උන් වෙනුවෙන් හදලා දෙනවා. සුරක්ෂිත සමාජයක් හදනවා. ගැහැණියකට ගැහැණියක් හැටියට අභිමානෙන් ජීවත් වෙන්න පුළුවන් රටක් අපි හදනවාමයි. අවසාන වශයෙන් කාන්තාවක් හැටියට මාලිමාවට ඡන්ද දෙන්න නොදෙන්න තාම තීරණය කරලා නැති ආදරණීය කාන්තාවන්ට ඔබ කියන්න තියෙනවා? මම ඇත්තටම මම ඒකෙදි කියන්න තියෙන්නේ දේශපාලනයේදී කෙනෙකුට තීරණ ගන්න, මම පෞද්ගලිකව මොන පක්ෂයකද කතිරේ ගහන්නේ කියන එක තීරණය කරන්න හැම ගැහණියෙකුටම අයිතියක් ඇති. හැබැයි මේ මොහොත කියලා කියන්නේ එහෙම තනිතනිව හිතන්න පුළුවන් අවස්ථාවක් නෙමෙයි. අපි හැම කෙනාගේම වගකීම අපේ මේ ජීවිත කාලය තුළ අපි තව අපේ ජීවිත කාලයේදී අපි අපේ ජීවිතය අවසාන වෙද්දී අපිට තියෙන්න ඕනේ උපරිම සතුටක් මැරෙන මොහොතේදීත් මේ රට වෙනුවෙන් මගේ පුරවැසි වගකීම මම කරා කියන එක. ඒකෙදි ගැහැණියකගේ කතිරේ ඉතා වැදගත්. මම ඒක නිසා මේ වෙලාවේ ඡන්දය තවමත් අපිට දෙන්න හිත හදාගන්න බැරි වෙච්ච ඒ කාන්තාවන්ට, සහෝදරියන්ට කියන්නේ ඔබේ පුරවැසි වගකීම තමයි ඔබේ අනාගත දරුවන්ට නිදහස්, නිවහල් සතුටින් ඉන්න පුළුවන් රටක් හදන එක. ඒ වෙනුවෙන් අපකැප වෙන වැඩපිළිවෙලක් තියෙන එකම දේශපාලන ව්‍යාපාරයේ ජාතික ජන බලවේගය. ඒක නිසා මෙවර ඒ අපි අනුර කුමාර දිසානායක සහෝදරයාත් එක්ක මේ පක්ෂය අලුතෙන් ඇති කරලා
නව පුනරුදය යුගයකට යනවා කියන එකේ අපි තීරණය කරලා තිබෙන්නේ, අපි කතා කරලා වැඩපිළිවෙල හදලා තියෙන්නේ මේ රටේ ඔබ සියලු දෙනාම වෙනුවෙන්. මේක බලමුළු ගන්නවන්න නම් ඔබ අපිත් එක්ක එකතු විය යුතුමයි, ඒ ඔබේ දරුවන්ගේ හෙට දවස වෙනුවෙන්. හරි, එහෙනම් බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට.